අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL ෆොටෝ YouTube channel එකට. ඉතින් ඔන්න මම පොරොන්දු වුණා වගේම මම ඊට කලින් කරපු Redmi Note 10 එකේ දවස් 10ක් විතර පාවිච්චි කරලා මගේ full review එක තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් කොහොමනත් හැම දෙයක් ගැනම in detail කතා කරන්න පුළුවන් වෙනවා වීඩියෝ එක පුළුවන් තරම් short කරලා. ඒකෙන් හින්දා වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මුලින්ම දෙයක් කියන්න ඕනේ මෙන්න මේ Redmi Note 10 එක රිලීස් වෙච්ච දවස්වල ඇත්තටම ලංකාවේ ගොඩක් තැන්වල ෆෝන් එක මිලදී ගන්න තිබුණ නැහැ. ඒ කියන්නේ ස්ටොක්ස් නැහැ. අඩුම ගානේ මට මේක එවපු TechTrix සමාගමෙත් ඒ වෙනකොට තිබුණ නැහැ. හැබැයි මේ වෙනකොට ඔයාලට ඕන තරම් ප්‍රමාණයක් Redmi Note 10 මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අන්බොක්සින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මේක මිලදී ගන්නකොට හම්බෙන gift pack එක ගැනත් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ දාලා දෙන නම්බර්ස් වලට කතා කරලා ඔයාලට දැම්ම මේක pre-order කරන්නත් පුළුවන්. කොහොමුණත් මෙන්න මේ Redmi Note 10 එක ආසන්න වශයෙන් මම දැන් දවස් 12ක් විතර එක දිගටම පාවිච්චි කරා මගේ primary sim එකත් මේකට දාගෙන. ඉතින් ඒකින්ද ඔයාලට මේ වීඩියෝ එකේදී ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ device එක මේ ගිවන ගානට වටිනවද සහ මේ device එක ඔයාලට suitable වෙනවද කියලා. කොහොමුණත් මෙන්න මේ Redmi Note 10 එකේ full review එකේදී මම මුලින්ම කතා කරන්නම් මෙයාලගේ තියෙන mainම key point එක වෙන. එහෙම නැත්නම් mainම selling point එක වෙන මේකේ තියෙන display එකෙන්. මෙන්න මේ Redmi Note 10 එකේ display එක ගැන කතා කරන්න ගත්තොත් මම unboxing video එකේ කිව්වා වගේ මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.43ක full HD plus super AMOLED display එකක්. ඉතින් super AMOLED එකක් මෙන්න මේ වගේ price range එකකට දෙනවා කිව්වම ගොඩක් අය කිව්වා මේකට දාලා තියෙන්නේ ගොඩක් බාල තත්ත්වයේ super AMOLED display එකක් කියලා. හැබැයි ආසන්න වශයෙන් රුපියල් 40000ට වඩා අඩු වුණත් මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන සාමාන්‍ය රුපියල් 60000 70000 වගේ range එකේ තියෙන super AMOLED display වල තියෙන quality මට බලා ගන්න හම්බුණා. මොකද විශේෂයෙන්ම Samsung සමාගමේ mid range වලට ආපු super AMOLED display එකත් එක්ක සංසන්දනය කරොත් ඇත්තටම Redmi සමාගමට salute එකක් කරන්න ඕනේ. මොකද ඒවට වඩා ගොඩක් quality super AMOLED එකක් තමයි මෙන්න මේ Redmi Note 10 එකේ බලා ගන්න හම්බුනේ. මොකද මම පාවිච්චි කරපු සමහර Samsung device වල හරියට auto brightness වැඩ කරන්නේ නැහැ. එහෙම නැත්නම් display එක flick වෙන්න ගත්තා. හැබැයි මෙන්න මේක රුපියල් 40000ට වඩා අඩු වුණත් ගොඩක් හොඳ මට්ටමේ display එකක් කියලා කියන්න පුළුවන්. ඇත්තටම කතා කරන්න දෙයක් නැහැ. පුළුවන් නම් display එක අතට අරගෙනම බලන්න. විශේෂයෙන්ම මේකේ ගත්ත ගමන් පොඩ්ඩක් ඩල් කලර් එකක් තමයි තිබ්බේ. හැබැයි මේකේ තියෙන setting වලට ගිහිල්ලා auto mode එකෙන් saturated mode එකට දාගත්තට පස්සේ මම මේකත් එක්ක පාවිච්චි කරපු Realme 8 එක වගේම ගොඩක් හොඳ මට්ටමේ colour සහ brightness මේකෙත් බලා ගන්න හම්බුනේ. විශේෂයෙන්ම මේකේ 1100 nits බලා ගන්න පුළුවන් හින්දා outdoor visibility එක ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. ඇත්තටම හිතුවටත් වඩා ගොඩක් හොඳට outdoor visibility එක සහ brightness colors වගේම display එකේ තියෙන quality එකත් ගොඩක් හොඳට මේන්ටේන් කරලා තියෙනවා රුපියල් 40000ට වඩා අඩු උනත්. හැබැයි මේකේ තිබ්බ නෙගටිව් පොයින්ට් එකක් තමයි මේකේ තියෙන always on display පහසුකම. මම දන්නේ නැහැ ඇයි මේකට always on කියන්නේ කියලා. මොකද මේක තියාගන්න පුළුවන් වෙන්නේ තප්පර 10ක් වගේ කාලයක්. ඉතින් එහෙම කියද්දි මේක always on කියන්නත් බෑ. ඒ වගේම මම මේක තියෙන latestම MIUI update එක මේකට දාලා තින්නේ. ඒ වගේම update එක දාලා full reset එකකුත් කරලා තමයි මගේ අත්දැකීම බෙදාගන්නේ. මොකද ගොඩක් වෙලාවට update කරා කියලා ඒක හරියටම bugs නැති වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම reset එකක් කරන්න වෙනවා. ඉතින් අලුත්ම update එක දාලා reset එකක් කරපු හින්දා තමයි තාමත් මේකේ always on display පහසුකමේ මෙන්න මේ bug එකේ විදිහටම තියෙනවා. තප්පර 10 තියාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් battery එක ටිකක් drain වුණත් always on පාසුකම පාවිච්චි කරන මං වගේ කට්ටියට මේක හෙන අපරාධයක් කියන්න ඕනේ මේ විදිහට මේ ඔප්ෂන් එක ගෙවපු එක. කොහොමනම් සමහර විට ඊළඟ අප්ඩේට් එකේදී මේක ෆික්ස් වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා ලංකාවේ ගොඩක් Netflix වගේ බලනවා නම් ඔන්න ඔයාලට ගොඩක් හොඳ ආරංචියක්. මොකද මේ වගේ mid range device එකක් වෙලත් මේක අපිට Widevine L1 කියන certification එක තියෙන හින්දා Netflix වල අපිට full HD video කිසිම ප්‍රශ්නයක් නැතුව මේක stream කරන්න පුළුවන්. හැබැයි මේ price range එකේ තියෙන අනිත් devices ගත්තොත් ඔයාලට Netflix full HD එකක් stream කරන්න බෑ. ඉතින් එහෙම බලද්දි මේ display එකට මම හිතනවා මේ price range එකේ තියෙන ගොඩක් හොඳ මට්ටමේ super AMOLED එකක් මේ පාර Redmi Note 10 එකේ මෙයාලා include කරලා තියෙනවා. අනිත් කාරණාව මේකේ තියෙන earpiece එක ටිකක් ලොකු earpiece එකක් තියෙන සහ මේකේ සද්දෙත් ටිකක් වැඩි. ඒ වගේම මම මේකට පාවිච්චි කරෙත් මගේ primary hot sim එක. ඉතින් ඒක පාවිච්චි කරනකොටත් මේක call එකක් ගන්නකොට loudness ටිකක් වැඩි වගේ හිතුණා. ඒකින්ද
70%කට වගේ වොලියුම් දාගෙන තමයි කතා කරන්න ඕනේ. ඉතින් එහෙම බලද්දී සාමාන්‍ය ෆ්ලැග්ෂිප් ලෙවල් එකක තියෙන ඉයර්පීස් ක්වොලිටි එක ක්‍රිස්ටල් ක්ලියර් සවුන්ඩ් එක මෙන්න මේ ඉයර්පීස් එකෙන් ගන්න පුළුවන්. මොකද මෙයාලගේම මීට කලින් ආපු M3 එක සහ ඊට කලින් ආපු Redmi 9, 9C, 8A, 9A වගේ devices ගත්තොත් ඒවල තියෙන ඉයර්පීස් එක ගැන කතා කරන්න දෙයක් නැහැ. තියෙන ලෝම ක්වොලිටි ඉයර්පීස් එකක් තමයි තිබ්බේ. හැබැයි මේකෙදි මෙන්න මේ Redmi Note 10 එක ගොඩක් හොඳ මට්ටමේ ඉයර්පීස් එකක් දාලා තිනවා. මොකද මම පාවිච්චි කරපු අර කලින් කිව්වා වගේ ෆ්ලැග්ෂිප් level quality එකක් මෙන්න මේ piece එකේ sound එකෙන් මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේකේ තියෙන design එක සහ build quality එක ගත්තොත් මේක සම්පූර්ණයෙන් plastic වලින් හදලා තියෙන්නේ. ඒ වගේම display එක Corning Gorilla Glass 3 වලින් protect කරලා තියෙනවා. හැබැයි back එකේ අපිට කිසිම protection එකක් නැහැ. හැබැයි එහෙම නැති වුණා කියලා මේ වගේ චුට්ටක් තද කරා කියලා අපිට කිසිම වෙලාවක මේක බෙන්නෙවත් චරබර ගාලා සද්දෙවත් ආවේ නැහැ මට. ඉතින් සමහර අය කියනවා මේකේ production අන්තිමයි නිකම්ම කැඩිලා යනවා කියලා. ඉතින් ඇත්තටම ඔයාලා phone එකක් කඩන්න ඕන නම් ඔයාට මොන phone එක දුන්නත් ඔයා මොන විදිහකින් හරි ෆෝන් එක කඩනවා. ඉතින් එහෙම බලද්දිත් මේකේ තියෙන බිල්ඩ් එකට මට සෑහීමකටපත් වෙන්න පුළුවන්. ප්ලාස්ටික් වුණත් ගොඩක් හොඳ මට්ටමේ ප්ලාස්ටික් පාවිච්චි කරලා තියෙනවා කියලා. ඒ වගේම මේකේ අපිට IP53 කියන dust and splash proof කියන ටෙක්නොලොජි එක මේකට දීලා තියෙන හින්දා වතුර චුට්ටක් වැදුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද SIM tray එකෙත් අපිට rubber bush එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද එතනින් වතුර යන එකත් මෙයාලා මෙතනින් සීමා කරලා තියෙනවා. හැබැයි type C එක පැත්තෙන් සහ my speaker එක පැත්තෙන් ගියොත් මම හිතනවා damage කියලා. හැබැයි මෙයාලා official කියන්නේ නැහැ මේක waterproof කියලා. කොහොමුණත් මේකේ තියෙන back එකේ design එක සහ මෙන්න මේ කැමරාව අස්සෙන් වතුර යන්නේ නැහැ කියලා නම් මෙයාලා IP53 කියන splash and dust proof certification එක මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඒකත් ගොඩක් හොඳ දෙයක් මේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක කම්පෙයාර් කරාම. මොකද හැමතිස්සෙම කියනවා වගේ මේක ආසන්න වශයෙන් රුපියල් 40000ට වඩා අඩු ඩිවයිස් එකක්. ඒ වගේම තමයි හුඟ දෙනෙක් ඇහුවා මගෙන් මෙන්න මේකේ network issues තිබුණාද කියලා ගිය පාර ආපු ෆෝන් වලට සාපේක්ෂව. කොහොමුණත් මේක නම් ගමින් ගමට වෙනස් වෙන්න පුළුවන්. මම මේක පාවිච්චි කරේ හච් SIM එකක් සහ මොබිටෙල් SIM එකකුත් දාලා දෙවෙනි SIM එක විදිහට පාවිච්චි කරා. කොහොමුණත් හච් SIM එකේදී නම් මට කිසිම network issue එකක් ආවේ නැහැ. 4Gත් හැමතිස්සෙම හොඳටම වැඩ කරා ඉන්නේ ට්‍රින්කෝ වෙලා. හැබැයි මොබිටෙල් එකේ නම් සමහර විට 4G සම්පූර්ණම සිග්නල් තිබ්බත් එකපාරටම නැති වෙලා එන්න ගත්තා. ඒකට මම දන්නේ නැහැ තාමත් මෙයාලා ෆික්ස් කරලා නැත්තේ ඇයි කියන. හැබැයි හච් SIM එකේදී නම් මට ඒ වගේ කිසිම ඉෂුව එකක් ආවේ නැහැ. ඒ වගේ මේකේ තියෙන Wi-Fi ඇන්ටනාව ගත්තත් පාවිච්චි කරන ෆ්ලැග්ෂිප් එකට සාපේක්ෂව එකම වගේ රිසල්ට් එකක් තමයි මට Wi-Fi සිග්නල් වලිනුත් බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් earpiece එකේ සවුන්ඩ් එකත් හොඳයි සහ ටිකක් වැඩිපුර සිග්නල් දින පළාතක ඉන්නවනම් මම හිතනවා network quality එකත් යම්තාක් දුරට මේක ෆික්ස් කරලා තියෙනවා. හැබැයි මම කලින් කිව්වා වගේ මම පාවිච්චි කරපු මොබිටෙල් SIM එකේදී නම් මට පොඩි network issues කිහිපයක් බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මේකේ තියෙන fingerprint එක. බැලුමට ගොඩක් ෆාස්ට් විදියට ඔන් වෙනවා කියලා පෙනුනත් පොඩි ඩිලේ එකක් තියෙනවා. හැබැයි මේ fingerprint එකේ තියෙන issue එකක් නෙමෙයි මම හිතන්නේ මේ MIUI එකේ තියෙන animation වල තියෙන issue එකක්. මොකද මේක press කරපු ගමන්ම unlock වෙන සද්දය අපිට එනවා. හැබැයි ඩිස්ප්ලේ එකට එන්න තප්පරයක් වගේ කාලයක් යනවා මේකේ තියෙන ඇනිමේෂන් ඇවිල්ලා හෝම් ස්ක්‍රීන් එකට එන්න. ඉතින් මම හිතනවා ඊළඟ අප්ඩේට් එකේදී මෙන්න මේ ෆින්ගර්ප්‍රින්ට් එක ටච් කරනවත් එක්කම මේ ඇනිමේෂන් ඕෆ් කරලා හරිය අපිට හෝම් ස්ක්‍රීන් එකට යන්න පුළුවන් නම් ගොඩක් ෆාස්ට් ඇකියුරේට් ෆින්ගර්ප්‍රින්ට් එකක් කියලා. කොහොමත් ස්පීඩ් එක මට සෑහීමකටපත් වෙන්න පුළුවන්. හැබැයි මෙයාලගේ OS එකේ තියෙන බග් එකක් හින්දා තමයි මේක මෙච්චර ටිකක් ස්ලෝවට දැනෙන්නේ. ඉතින් ඔයාලටම පේනවා ඇති එකපාරක් ටච් කරාට පස්සේ තප්පරයක් විතර යනවා මේක අන්ලොක් වෙන්න. හැබැයි අනිත් ඩිවයිසස් වල අපිට ගොඩක් මනින්ම අන්ලොක් වෙනවා බලා ගන්න පුළුවන්. කොහොමුණත් ඊළඟ අප්ඩේට් එක එනකන් අපි බලමු. ඊළඟට performance wise ගත්තොත් මේකේ තියෙන්නේ අපි කලින් කතා කරපු Snapdragon 678 කියන SoC එක. ඉතින් සහ 4GB RAM version එක තමයි අද මගේ අතේ තියෙන්නේ. කොහොමුණත් මේකේ තියෙන MIUI එකේ තියෙන බග් ඇරෙන්න. මොකද මේක පාවිච්චි කරනකොට ගොඩක් තැන්වල මේක ස්ට්‍රක් වෙනවා බලා ගන්න පුළුවන් වුණා. හැබැයි අපි වෙනම ඉන්ස්ටෝල් කරන ගේම්ස් ඇප්ලිකේෂන් වලදී නම් මට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරා. කොහොමුණත් මෙයාලගේ තියෙන MIUI එකේ තියෙන bugs ටික fix කරොත් මම හිතනවා ගොඩක් fast විදියට මෙන්න මේකේ තියෙන basic version එකෙනුත් අපිට ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන් කියලා. හැබැයි මම මේකට install කරලා බැලුවා Asphalt 9, PUBG, Free Fire, Call of Duty, Mortal Kombat වගේ game. ප්‍රශ්නයකට තියෙන්නේ Free Fire අපිට high graphics දාලා play කරන්න පුළුවන්. PUBG ගත්තත් HD වල high frame rate එකෙන් play කරන්න පුළුවන් වුණත් මම නම් ඒකම recommend කරන්නේ නැහැ. පුළුවන් නම් balance වලට දාලා ඔයාලා frame rate එක ultra දාගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි Asphalt 9 game එක මම හිතුවේ නැහැ මේ phone එකේ පළවෙනි වතාවට ගොඩක් low quality එකෙන් play වෙයි කියලා. ඊට පස්සේ ඉතින් setting වලට ගිහිල්ලා අපිට graphics වැඩි කරගන්න පුළුවන්. හැබැයි game එකක් on වෙනකොට සාමාන්‍යයෙන් phone එකේ තියෙන maximum performance වලට වැඩ කරන්නේ කොහොමද කියලා automatic detect කරගෙන තමයි game එක open වෙන්නේ. හැබැයි මේකදී open උනේ lowම setting වලින්. හැබැයි
high graphics වලට දාගත්ත කියලාත් මට ප්‍රශ්නයක් වුණේ නැහැ. අර විදියටම ගේම් එක ප්ලේ කරන්න පුළුවන් වුණා. හැබැයි ගේම් එක ප්ලේ කරනකොට ෆෝන් එක ටිකක් හීට් වෙන්න ගත්තා සහ කැමරා එක පාවිච්චි කරනකොටත් පොඩි හීටින් ඉෂුස් ටිකක් ආවා. හැබැයි ඒ ආවේ පළවෙනි පාරට ගේම් සහ කැමරා එක පාවිච්චි කරද්දි විතරයි. ඊට පස්සේ පාවිච්චි කරනකොට මට එහෙම ප්‍රශ්නයක් වුණේ නැහැ. කොහොමත් මම මේකට කිසිම බෑක් කවර් එකක් පාවිච්චි කරන්නේ නැති හින්දාත් මට ඉක්මනටම මේ ඩිවයිස් එක කූල් ඩවුන් කරගන්න පුළුවන් වෙච්ච හින්දා හීටින් ඉෂුව එක ලොකුවටම දැනුන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය මට්ටමකින් හීට් වෙනවා. ඒ වගේම තමයි මේකේ RAM management ගත්තොත් නම් මම ඇත්තටම සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන පොඩිම කියන්නේ ලයිට්ම app මේකේ background එකේ apps 12ක් විතර run කරලා සමහරවිට ඒක ආයෙත් restart වෙන්න ගන්නවා. ඉතින් එහෙම බලද්දි මේකේ multitasking සහ heavy විදියට ඔයාලා RAM management එකක් බලාපොරොත්තු වෙනවා නම් මම කියන්නේ මේ වගේ ලොකු magic එකක් මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න බෑ. හැබැයි ඉතින් මේ price range එකත් එක්ක ගත්තොත් ඉතින් ඊට වඩා ලොකු දේවල් බලාපොරොත්තු වෙන්නත් බෑ. හැබැයි සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න හොඳට ප්‍රමාණවත් ප්‍රශ්නකට තියෙන්නේ අර RAM management එකේදී අපි මොකක් හරි website එකට ගිහිල්ලා මොකක් හරි දෙයක් තෝරලා තිබ්බොත් ඉතින් ආයෙ restart වෙන හින්දා අපිට ඒක ආයෙ හොයාගන්නත් හම්බෙන්නේ නැහැ. විශේෂයෙන්ම Facebook වල අපි මොකක් හරි page එකක ඉඳලා home screen එකට ගිහලා මොකක් හරි වැඩක් කරලා ආයෙ අර page එකට එන්න આવුත් ඉතින් ඒ page එක හොයාගන්නේ නැහැ. කෙලින්ම තියෙන්නේ ආයෙ Facebook අලුතෙන්ම open කරපු home screen එකේ විතරයි. ඒ වගේම තමයි මම අන්බොක්සින් එකේ කිව්වනේ මෙයාලගේ නැති වෙන්නේ නැතිම ෆීචර් එකක් තමයි මේකේ තියෙන IR blast එක කියලා. කොහොමුණත් IR blast එක ගැන මට ඇත්තටම සෑහීමකටපත් වෙන්න බෑ. ගෙදර තියෙන කිසිම රිමෝට්ලි වැඩ කරන එකක් මට මෙන්න මේ IR blast එක හරහා කන්ටැක්ට් කරගන්න බැරි වුණා. විශේෂයෙන්ම මේකේ ඩිෆෝල්ට් එන MI රිමෝට් එක හරහාවත් කනෙක්ට් කරගන්න බෑ. සමහන් රිමෝට් ඇප්ලිකේෂන් කිහිපයක්ම පාවිච්චි කරා කිසිම එකකින් මෙන්න මේ IR blast එක වැඩ කරන්නේ නැහැ කියලා තමයි මට නම් බලාගන්න හම්බුනේ. ඉතින් ඒකින්ද විශේෂයෙන්ම මේ ෆෝන් එක මිලදී ගන්න IR blast එකෙන් වැඩියෙන් වැඩක් ගන්න නම් මගේ නම් කිසිම device එකක් මේ IR blast එකට වැඩ කරේ නැත. විශේෂයෙන්ම AC එක, TV එක, home theater එක වගේ දේවල්. අනිත් විශේෂ point එක තමයි මේකේ තියෙන බැටරි එක. මම මේකෙදී ආසම කරපු දේ තමයි මේකේ බැටරි එක. මොකද ආසන වශයෙන් දැන් දවස් 4ක් විතර එකම charge එකෙන් තියෙන්නේ. කිම කියලා ලොකුවට මේක පාවිච්චි කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් පැය 8ක් විතර මගේ screen on time එක තියෙනවා. මිලියම්පර් 5000ක බැටරි එකකුත් තියෙනවා. 33 watt fast charging උත් තියෙන හින්දා එහෙම නැත්නම් පැය එකමාරකට වඩා අඩුවෙන් device එක charge කරගෙන පැය 8මාරක් 9ක් වගේ කාලයක් screen on time කියන්නේ ඒක මාරම ලොකු දෙයක්. ඉතින් බැටරි එකට කරන්න කිසිම complaint එකක් නැහැ. මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන මෙන්න මේ price range එකේ තියෙන Super AMOLED display එක තිබිලත් ගොඩක් හොඳට perform කරපු බැටරි එකක් තමයි මෙන්න මේ Redmi Note 10 එකේ මට බලා ගන්න පුළුවන් වුණේ. අනිත් කාරණාව තමයි මෙන්න මේ Redmi Note 10 එකේ stereo speaker setup එකක් තියෙනවා. එහෙම නැත්නම් speakers දෙකක් තියෙනවා. හැබැයි මට ඒක ගැනත් ලොකු සෑහීමක් නැහැ. මොකද මෙයාලා ගොඩක් හොඳට මේක බැලන්ස් කරලා නැහැ. මොකද මේකේ තියෙන down firing speaker එකකින් අපිට 80%ක වගේ volume එකක් ආවත් උඩ තියෙන එකෙන් එන්නේ 120ක වගේ ප්‍රමාණයක්. ඉතින් ඒකෙන්ද ගොඩක් හොඳ stereo experience එකක් නම් ඔයාලට මේකෙන් ගන්න බෑ. මොකද හරියට මේක ඇහෙන්නෙම නැති තරම් වගේ. හැබැයි සාමාන්‍යයෙන් වගේක් ඇතුලේ පාවිච්චි කරනකොට average මට්ටමේ sound එකක් බලාපොරොත්තු වෙනවා නම් stereo speaker එකක් මේකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. හැබැයි ඔයා ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. හැබැයි ඉතින් price range එකේ හැටියට stereo speakers තියෙනවා. අවුලක් නැහැ. අවසාන වශයෙන් මෙන්න මේ Redmi Note 10 එකේ තියෙන කැමරා setup එක ගැන කතා කරොත් quad camera setup එකක් තියෙනවා. ඒ වගේම megapixel 13ක selfie camera එකකුත් තියෙනවා. ඉතින් main camera setup එක ගැන කතා කරොත් මේකේ 48 megapixel වලින් capture කරන image වලට වැඩිය හිතා ගන්නවත් බැරි විදියට default එන 12 megapixel වලින් ගොඩක් හොඳ මට්ටමේ image capture කරන්න පුළුවන්. මට හිතා ගන්න බෑ megapixel ගන්න අච්චර වැඩි වෙලත් ඇයි 12 megapixel වගේ default capture වෙන image එක තරම්වත් අරක quality නැත්තේ ඇයි කියලා ගොඩක් වෙලාවට ඒක shade වෙනවා. එහෙම නැත්නම් blur ගතියක් එනවා. සහ colors ගත්තත් dynamic range එක ගත්තත් 12 megapixel වලින් capture කරන එක ගොඩක් හොඳ මට්ටමකින් තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම ultra wide එකත් ගොඩක් හොඳට perform කරා සහ macro වගේම depth එකෙත් වැඩක් ගන්න පුළුවන් මට්ටමකට තියෙනවා. හැබැයි portrait වලදී ගොඩාක් ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. macro එකෙන් අපිට close up shot එකක් ගන්න පුළුවන් වුණා. phone එකේ හොඳට පේනුණත් machine එකකට දාලා නම් ඔයාලට ඒක පාවිච්චි කරන්න බෑ. ගොඩක් quality අඩුවෙන් තමයි මේකේ තියෙන macro image වල තත්ත්වය මට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම තමයි unboxing video එකේදී කිව්වේ නැහැ. මේකේ full HD video එකක් 60 frame වලින් පුළුවන් සහ 4K video එකක් 30 fps වලින් shoot කරන්න පුළුවන්. ඒ වලත්
වැඩක් ගන්න පුළුවන් මට්ටමේ වීඩියෝ එකක් මේ ඩිවයිස් එකෙන් රෙකෝඩ් කරන්න පුළුවන්. කොහොමනත් මේ සාම්පල් වලින් ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ කැමරා එකේ ෆොටෝ වල තියෙන ක්වොලිටි එක මොන වගේද කියලා. ඒ වගේම තමයි විශේෂයෙන්ම සෙල්ෆි කැමරාවේ නම් මට ලොකු දෙයක් බලාපොරොත්තු නැහැ. ඩීටේල් තියෙනවා. හැබැයි කොන්ට්‍රාස්ට් ගොඩක් වැඩි වෙලා හින්දා ගොඩක් තැන් වල අපිට කළු පාට වැඩියෙන් බලා ගන්න පුළුවන්. ඉතින් බලද්දී හරියට ෆොටෝ එකක් ගැහුවට පස්සේ වෙන මේක එඩිට් කරලා වගේ තමයි මට නම් පෙනුනේ. ඉතින් සෙල්ෆි කැමරාවේ මම හිතනවා ඊළඟ අප්ඩේට් එකේදී සමහර විට මේ බග්ස් ඔක්කොම හරි ගස්සලා එවයි කියලා. ඒ වගේම තමයි කැමරා එකේ ෂටර් එක. ගොඩක් වෙලාවට අපිට අවශ්‍ය වෙලාවෙදී ෂටර් එක ප්‍රෙස් වෙන්නේ නැහැ. තුනක් ගැහුවොත් එකක් වගේ තමයි ටච් වෙන්නේ. ඒකත් මේකේ තියෙන බග් එකක්. ඒ කියන්නේ ඔයාලා හිතන්නකො ටටක් ගාලා ෆොටෝ ටිකක් ගහන්න ඕනේ කියලා. සමහරට ඔයා ටච් කරනවා නම් 20 පාරක් ෆොටෝ වැදිලා තියෙන්නේ 4ක් වගේ. ඉතින් ඒක නම් මම දැකපු මේකේ තියෙන ලොකුම බග් එකක්. මොකද ගොඩක් වෙලාවට අපි කැමරා එක ඔන් කරලා ෆෝන් එකෙන් කැප්චර් කරන්නේ ඉක්මනටම ෆොටෝ එකක් කැප්චර් කරන්න ඕනේ හින්දා. හැබැයි ඒ වගේම තමයි මේකේ තියෙන මේන් කැමරාව. එහෙම නැත්නම් 48 or 12 මෙගාපික්සල් වල තියෙන ඩිෆෝල්ට් වලින් කැප්චර් කරත් පොඩි ඩීටේල් නම් ඔයාලට ගොඩාක් ෂාප් විදියට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මම මේ ඩිවයිස් එකයි තව ඩිවයිස් එකකුත් එකට තියලා දෙකම ට්‍රයිපොඩ් කරලා කාපට් එකක ඉමේජ් එකක් ගැහුවත් කිසිම හෙල්ලීමක් නැතුවත් මේකේ ඒ කාපට් එක බ්ලර් වෙලා තියෙනවා. සහ අනිත් ඩිවයිස් එකේ ගොඩක් ෂාප් විදියට මෙන්න මේ කාපට් එක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් එහෙම බලද්දී තාමත් මේකේ කැමරා එක හරියට ඔප්ටිමයිස් වෙලා නැහැ කියලා තමයි මගේ නම් මතය. සමහර විට අප්ඩේට් වලින් ඔව හරියන්න පුළුවන්. කොහොමද මේක දැනට තියෙන version එක වෙන්නේ 12.0.5 කියන ස්ටේබල් version එක. ඒ වගේම OS එක අතරේ එහා මෙහා යනකොටත් පොඩි lag කිහිපයක් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් 4GB හින්දා වෙන්න ඕන. සමහරට මේක 6GB එකේ නැති වෙන්නත් පුළුවන්. හැබැයි මේකේදී නම් මට ගොඩක් මෙයාලගේ default එන application පාවිච්චි කරනකොට මෙන්න මේ bugs බලාගන්න හම්බුණ ගොඩක් වෙලාවට ස්ට්‍රක් වෙනවා. හැබැයි එකපාරක් ඕපන් කරගත්තට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන හින්දා ඉක්මනින්ම ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඕව තමයි සරලවම මෙන්න මේ Redmi Note 10 එකේ ෆුල් රිවිව් එකේදී කතා කරන්න තියෙන්නේ. හැබැයි ඔයාලට ගේමින් රිවිව් එකක් ඔයාලට වෙනම ඕන නම් පල්ලෙහා කමෙන්ට් කරන්න. මෙන්න මේ කතා කරපු හැම ගේම් එකක්ම එකින් එක අඩුම ගානේ විනාඩි 3ක් වගේ ප්‍රමාණයක් හෝ ප්ලේ කරලා ඔයාලට ගේම් රිවිව් එකක් අරන් එන්න. කියන්න අමතකුණා මේකෙදී මෝටර් කොම්බැට් එකේදී පළවෙනි පාර ගේම් එක ගොඩක් හොඳට ඔන් වෙලා වැඩ කරත් දෙතුන් පාරක් විතර ඒක ක්‍රෑෂ් වෙන්න ගත්තා. සමහරලාට මෝටර් කොම්බැට් ඔන් කරාට පස්සේ හෝම් ස්ක්‍රීන් එකේ විනාඩි 12ක් විතර එක දිගට තිබ්බ ඔන් වෙන්නේ නැතුව. ඉතින් මම දන්නේ නැහැ. සමහර විට අප්ඩේට් වලින් ඕවා හරියන්නත් පුළුවන්. කොහොමනත් ඕවරෝල් ගත්තොත් මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඩිවයිස් එකක් කියලා කියන්න පුළුවන් මොන ප්‍රශ්නේ තිබ්බත්. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ඔයාලා ගොඩක් හොඳ නමක් තියෙන බ්‍රෑන්ඩ් එකේ ස්මාර්ට්ෆෝන් එකක් ගත්තොත් මේ තියෙන ස්පෙක් වලින් ඔයාලට භාගයක්වත් හම්බෙන්නේ නැහැ. ඉතින් ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා Samsung M21 එකේ මීට වඩා ගොඩක් හොඳ Super AMOLED එකක් තියෙනවා කියලා. හැබැයි ඩිවයිස් දෙක එකට තියලා බලද්දී අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේ Redmi Note 10 එකේ Super AMOLED එකට වඩා 150ක් විතර හොඳයි කියලා තේරෙවි. පුළුවන් නම් දෙක එකට අරගෙනම බලන්න. ඒ වගේම තමයි මුලින් සඳහන් කරා වගේ මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ඕවරෝල් හැම පැත්තක්ම කවර් කරපු ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Redmi Note 10. විශේෂයෙන්ම ගොඩක් බර අඩු ඩිවයිස් එකක්, කම්පැක්ට් එක අතින් පාවිච්චි කරන්න පුළුවන්. Super AMOLED ඩිස්ප්ලේ එකක්, ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක්, බිල්ඩ් එකෙත් අපිට IP53 කියන සර්ටිෆිකේෂන් එක තියෙනවා. සහ ෆාස්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක්, බැටරි එකත් ආසන්න වශයෙන් දවස් දෙකක් විතර කැෂුවල් යූසර් කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඇවරේජ් මට්ටමේ පර්ෆෝම් කරන කැමරා සෙටප් එකකුත් තියෙන හින්දා 40000ට වඩා අඩු ෆෝන් එකක් මගෙන් ඇහුවොත් රෙකමන්ඩ් කරන්න කියලා අනිවාර්යයෙන්ම ඒකෙදි පළවෙනි ස්ථානයේ ඉන්නවා මෙන්න මේ Redmi Note 10 එක. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Redmi Note 10 එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න. සමහර විට මේක ඔයා පාවිච්චි කරනවා ඇති. ඒකෙන් හින්දා ඔයාගේ අදහස මේ වීඩියෝ එක බලන හැමෝටම වැදගත් වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලන පළවෙනි පාට නම් කියන්න දෙයක් නැහැ. subscribe button එක press කරලා subscribe වෙන්න. මොකද ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරලා විතරයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම බලා ගන්න හම්බෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.